බණ කියන තැන ඇවිල්ලා ඉස්සරහින්ම ඉඳ ගන්නවා, ආන් එළියට දානවා. ඈ පොඩි හාමුදුරුවෝ තුස්නීම් භූත වෙනවා බණ කියන්නේ. වටාපත තියෙන හින්දා නිවන් යනවා, නැත්තම් හතර මහා අපායට යන්නේ. මං රූපවාහිනී සංස්ථාවේ දවසක් ගියා. ගියාට පස්සේ මට කාමරයකට එන්න කියලා කිව්වා. මං ගිහිල්ලා බලනකොට මේකප් කරන්නලු මාව. ඈ මං කිව්වා මහත්තයා මේ වඳුරා වඳුරාමයි. ආ ඒක රිලවා කරන්න ඕන නෑත් නෑ, අස්සයා කරන්න ඕන නෑත් නෑ. සාකච්ඡාව තියෙනවා නම් තියන්න. වැඩසටහන කරන්නම් මං කිව්වා. ආය පින්සල් අරගෙන ආරුවම අරගෙන මාව ඔපමට්ටම් කරන්න. ඈ ඈ ලංකාගම සින්නන්ද හාමුදුරුවෝ මීට වඩා අය කොහොම ඔප කරන්නද? ඈ කර්මානුරූපව හම්බෙච්ච මගේ ජීවිතේ මට මිසක්. ඒ හින්දා මේ මෙවුන්දලාට පුදුම මායම් තියෙන. ඈ ගෙවල් වල ආර්ථිකය දිහා බලන්නේ නෑ. තමන්ගේ තත්ත්වය දිහා බලන්නේ නෑ. ආදායම දිහා බලන්නේ නෑ. අහස උසට ගෙවල් හදන්න හදන්නේ. ගේ බඩු මුට්ටු වලින් පුරවන්න හදන්නේ. අල්ලපු ගෙදර එකා වාහනයක් ගේනකොට මේකිටත් වාහනයක් ඕන. එහා පැත්තේ ගෙදර එකේ තීන්ත ගා ගන්නකොට මේකිට තීන්ත ගා ගන්න ඕන. ඈ තමන් දිහා බලන්නේ නැතුව යන වල් ගමන් හින්දා මිනිහා අරක්කු බොනවාට වඩා පුතා උඹ වියදම් කරනවා. ඔව්. උඹට පේන්නේ නැතුවට ගෑණි හැටියට. උඹේ තියෙන විච්චූරණ අරකා කඩමල්ලක් ගත්තාම අවුරුද්දම අඳින්නේ ඒ කඩමල්ල. අර ඩෙනිම් කියලා ජාතියක් තියෙනවා ගෝණිය වායේ. ගොඩටත් ඒක මඩටත් ඒක. ඒකට එච්චරයි. මේකිට අවුරුද්දට පහක් ගෙනල්ලා දුන්නත් ඒකිට නෑ රෙදි අන්තිමට. රෙදි නෑ. ඒ තරමට රෙදි. විනාශය නවත්තන්න. ආන් ඒවට වීරිය කරන්න. දරුවන්ට අනවශ්‍ය දේ නොදී ඉන්න. ඈ අම්මට ෆෝන් එකයි, තාත්තට ෆෝන් එකයි, දුවට ෆෝන් එකයි, පුතාට ෆෝන් එකයි. ෆෝන් හතරක්. අතට. ගෙදර තියෙන ෆෝන් එකයි ෆෝන් පහයි. ෆෝන් පහකට බිල් ගෙවනවා. තොරතුරු හුවමාරු මධ්‍යස්ථානයේ වාගේ. මොකා එක්ක තොරතුරු මාරු කරලත් දැන් දියුණු වුනේ. අවසානයේ බලනකොට පින්නතුනි ආදායම් මදි, හොරා කණ්ඩ වෙනවා මේ ආදායම් පියවන්න. ඒ ගෙදර රාජ්‍ය සේවකයෙක් හිටියොත් රාජ්‍ය සේවකයා හොරා කනවා. සාමාන්‍ය පුරවැසියෝ නම් සාමාන්‍ය සමාජයෙන් හොරා කනවා. ඇයි අරවා පිරිමහන්න? අවසානයේ දුගතියට යනවා මිසක් සුගතියට යන්නේ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ අනුදැන වදාළා පින්නතුනි, මෙච්චර කාලයක් ඔබේ ජීවිත ගමනේදී සිද්ධ වුණු යම් වරදක් තියෙනවා නම්, අඩුවක් තියෙනවා නම්, ඒ වැරද්ද මකා ගන්න වීරිය කරන්න. එතකොට නොකරපු වැරදි කෙරෙන්නෙත් නෑ, කරපු වැරදිත් නවත්තනකොට නිදහස් නිවහල් පිරිසිදු මිනිහෙක් ඉතුරු වෙනවා. ආන් ඒ පිරිසිදු මිනිහට බුදුරජාණන් වහන්සේ අනුදැන වදාරනවා, අනුප්පන්නානං කුසලානං ධම්මානං උප්පාදාය. මෙච්චර කාලයක් කරන්න බැරි වෙච්ච හොඳ වැඩ පටන් ගන්න. පුතේ අපේ රටට ඕන එක. මෙච්චර කාලයක් කරන්න බැරි වෙච්ච ප්‍රතිපත්ති ගරුක හොඳ වැඩ පටන් ගන්න ඕන. අපි එක තැන පල් වෙන ලගින ජාතියක්. දම්සක් පැවතුම් සූත්‍රයේදීම බුදුරජාණන් වහන්සේ අනුදැන වදාරනවා, ද්වේ මේ භික්ඛවේ අන්තා පබ්බජිතේන න සේවිතබ්බා යෝ චායං කාමේසු කාම සුඛල්ලිකානු යෝගෝ හීනෝ ගම්මෝ පෝතුජ්ජනිකෝ අනරියෝ අනත්ථ සංහිතෝ. මේ ලෝකේ අතහරින්න ඕනේ අන්ත දෙකක් තියෙනවා. නිවන් දකින්න නම්, දියුණු වෙන්න නම්, පෝසත් වෙන්න නම්, බෝසත් ගුණගරුක මිනිහෙක් වෙන්න නම්, නිදහසේ මිනිස් ජීවිතේ භුක්ති විඳින්න නම් අත්හරින්න ඕනේ අන්ත දෙකක් තියෙනවා. ඒවා ශරීරයට දුක් දීමයි, ශරීරයට සැප දීමයි. මේ ඉන්න සියලුම දෙනා ඔය අන්ත දෙකෙන් එකක් අතහැරලා තියෙනවා. නේද මහත්තුරුනි? ඔය මහත්තුරු ඔක්කොම ඔය දෙකෙන් එකක් අතහැරලා ඉන්නේ. කෝකද අතෑරියේ? දුක් දෙන එක අතෑරියා. මේ ඔක්කොම එහෙම. ශරීරයට දුක් දෙන එක අතෑරියා. හැබැයි පමණ ඉක්මවා සැප දෙන එක අල්ලගත්තා.. සැප දිදී සැප දිදී සැප දිදී ඇවිල්ලා ශරීරයට ජීවිතයට දැන් ඔබ අමාරුවේ වැටිලා. එහෙම සැප දෙන්න ගියාම සිද්ධ වෙන විපාක ටික බුදුරජාණන් වහන්සේ අනුදැන වදාරනවා. හීනෝ ගම්මෝ පෝතුජ්ජනිකෝ අනරියෝ අනත්ථ සංහිතෝ. අනිසි ප්‍රතිඵල පහකට මූණ දෙන්න වෙනවා කිව්වා. සැප දෙන්න ගියාම. හීනෝ පහත් මිනිහෙක් වෙනවා. බලන්න ගෝඨාභය මහත්තයා හොරෙන්ම ගියා. සැප දෙන්න ගිහිල්ලා. ඒ වෙනකොට වටේ හිටපු පිරිස උන් හිටි තැන් නැතුව ගියානේ. සැප දෙන්න ගිහිල්ලා. මේ දවස්වල සැප අහිමි වෙච්ච අය ආය සැපේට රින්ගන්න මාරු වෙනවා. හෙයියම් මාරු තියෙනවා. අරක මේකට පැන්නා මේක අරකට පැන්නා කිය කිය ආරංචි වෙනවා. ලැජ්ජා බෑ. අපේ සංඝයා වහන්සේලාත් මාරු වෙනවා පුතා ඒ වගේම. සිවුරේ පාට මාරු කරලා මාරු වුණා කියමුකෝ. සිවුරේ පාට මාරු කරලා මාරු වුණා. සාටකේ පාටට. බුදුහාමුදුරුවොත් මාරු කරනවා ඒ තරමට. මහා ගැති පව්කාර ගිහි පැවිද්දෝ කෑවේ රට. ඒ හින්දා ඇස් ඇරලා බලන්න. ඇස් ඇරලා බලලා අපි තුල තියෙන අඩුපාඩු මකාගෙන නිවැරදි ගමනක් යන්නයි ඕනෑ. හීනෝ පහත් මිනිහෙක් වෙනවා සැප දෙන්න ගියාම. ගම්මෝ එක තැන පල් වෙන ලගින ග්‍රාමීය මිනිහෙක් වෙනවා. දියුණුව නෑ. බුදුහාමුදුරුවෝ අනුදැන වදාළේ එක තැන පල් වෙන්න එපා. පරීක්ෂණ පවත්වමින් නිරීක්ෂණය කරමින් යහපත් නිගමනවලට සත්‍ය නිගමනවලට එන්න කිව්වා. හැමදාම කරන්න ඕන. අලුත් අලුත් දේ සොයා යන්න ඕන. එතකොට හැමදාම අලුත් මිනිහෙක් වෙනවා. පරණ වෙන්න දෙන්න හොඳ නෑ. එක තැන පල් වෙන්න දෙන්න හොඳ නෑ. අර නාකි ගෑනු කෙනෙක් ලොක්කට අලුතෙන් ඉගැන්වුවාලු පුතා පරණ මනමාලකම. ගාට ගාට ඇවිදින් ඇස් දෙක වහලා හිනා වෙන්න ආදරේට කොනිත්තලා පෑල දොරින් පැන දුවන්න රෑට රෑට ඉය ඉන්දර කොඳුර කොඳුර කවි කියන්න පාට පාට පම් පැදුරේ මටත් ටිකක් ඉඩ තියන්න. දීපිකා ප්‍රියදර්ශනී පීරිස් කියන්නේ මට මැවිලා පේනවා පුතා. ලොක්කි කොනිත්තලා ලොක්කට කුස්සිය පැත්තට දුවනවා. ඔව්. දත් නැති කටින් හිනා වුණාලු පුතා මූණ වහලා අත් දෙක පැත්තකට අරගෙන දත් නැති කටින් හුරතල් හිනාවක් පාලා පත්තෙන් චුට්ටක් අල්ලලා කොනිත්තලා කුස්සිය පැත්තට දිව්වලු කියලා ලස්සන කතාවක් අපේ අමර මේ ලස්සන කතාවක් තියෙනවා. මේකේ කියන්නේ වෙන දෙයක් නෙමෙයි පුතා. විවාහය දැන් ඔයාලා පෙම්වතුන් හැටියට ඉඳලා පෙම් කරලා දත් මිටි කාලා අර ඇළ ගාව ඉඳලා මේ ගස් කොළන් අස්සේ රිංගලා මූ කලන් යායේ හම්බෙලා නාන අප්‍රහේය අමාරු තිබිලා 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 ඔට්ටු වෙලා ගෑණි ගන්නවනේ. අරගෙන පළවෙනි ළමයා හම්බෙනකොටම ඉවරයි. ජීවිතේම ඉවර. ගෑණිගෙත් ඉවරයි මිනිහාගෙත් ඉවරයි. ඔව්. ගෑණි පාරේ ඇවිල්ලා බෝක්කුව උඩ ඉඳගත්තොත් ඕන් බෝක්කුව උඩ කිරි දෙනවා. අර ඇඟ පසඟ පිළිබඳ කිසි දයා අනුකම්පාවක් නෑ. මොකා දැක්කත් කමක් නෑ. ඈ බණ කියන තැන ඇවිල්ලා ඉස්සරහින්ම ඉඳ ගන්නවා. ආන් එළියට දානවා. ඈ පොඩි හාමුදුරුවෝ තුෂ්ණීම් භූත වෙනවා බණ කියන්නේ. වටාපත තියෙන හින්දා නිවන් යනවා නැත්තම් හතර මහා අපායට යන්නේ. එහෙම කිසි හැඟීම් දැනීම් නෑ. සියල්ලම එතනින් ඉවරයි. එහෙම නෙමෙයි ජීවිතයට අලුත් බවක්. හැමදාම ප්‍රාණවත් බවක්, ශක්තිමත් බවක්, සුරක්ෂිත බවක් දෙන්න ඕනේ. නැවුම් සමාජයක් හදන්න ඕනේ. විද්‍යාත්මක ඇහැකින් බලන්න ඕනේ.. එක තැන පල් වෙලා බෑ, läගලා බෑ. දියුණු වෙන්න ඕනේ. අපි හිටියේ ගල් ගුහාවල. ඒ ගල් ගුහාවේ ඉඳලා මෙතෙන්ට එනකන් ඇවිල්ලා තියෙනවනේ. ඒ ආපු ගමන් මගේ අනවශ්‍ය වූ අතෑරලා මිනිහෙක් හැටියට පහසුවට විවේකීව නිදහස්ව ජීවිතය පවත්වාගෙන යන්නට පුළුවන් දේ තෝරාගෙන ඉදිරියට යන්න මහන්සි ගන්න. ලෝකය දකින්න ඕන. ලෝකේ පුරා.